ऑस्ट्रेलियावे वैद्य समागमक सिद्ध उन मुदल विशुद्धीकरण सिद्ध्याक संबंधी विमर्शने करगिने अद्दि श्रीलंकावे हंबंतोट रोहल हदद्दि इदिकरद्दि सिद्ध उन याम किसी अपराधयक संबंधव दूषण सिद्ध्याक संबंधवत हेलिदरव वेला तियेनवा कियलायि अद वार्ता वेन्ने मेबव वैडिदुरटत वार्ता करला तियेन्ने लिपियक सपयमिन्म ऑस्ट्रेलियानु एबीसी माध्य जालय අපි ඔබට ඒ පිළිබඳ සාරාංශගත විස්තරයක් දෙන්නයි මේ සූදානම් වෙන්නේ. ඕස්ට්‍රේලියාවේ ඕස්ට්‍රේලිය ඇබ්සන් මෙඩිකල් සමාගම සම්බන්ධයෙන් පෞද්ගලික ආරක්ෂණ උපකරණ කොන්ත්‍රාත්තුවක් සමග වූ දූෂණයක් සම්බන්ධයෙන් මෙම විමර්ශනය සිද්ධ කරලා තියෙනවා කියලයි මේ ලිපියේ වාර්තා වෙන්නේ. එතෙකම මෙම සමාගම ශ්‍රී ලංකාවේ හම්බන්තොට දිස්ත්‍රික් මහරෝහල ඉදිකිරීමේ ව්‍යාපෘතිය සම්බන්ධයෙන් මුදල් විශුද්ධිකරණයකට අදාළව විමර්ශනයකට ලක් වෙලා තියෙනවා. ඒත් එක්කම මොවුන් සඳහන් කරනවා මෙම සමාගම විසින් හම්බන්තොට දිස්ත්‍රික් මහරෝහල සඳහා අවශ්‍ය උපකරණ යටිතල පහසුකම් ඇතුළු සේවා වෙනුවෙන් ඩොලර් මිලියන 18.8ක ව්‍යාපෘතියක් වෙනුවෙන් ඕස්ට්‍රේලියානු රජයේ අනුමැතිය ලබාගෙන තියෙනවා. මේ පිළිබඳව විමර්ශන ගවේෂණයක යෙදුණු මාධ්‍යවේදීන් සමාගමෙන් ප්‍රශ්න කරලා තියෙනවා. නමුත් සමාගම ඊට පිළිතුරු දීම ප්‍රතික්ෂේප කරලා තියෙනවා කියලත් මේ ලිපියේ වාර්තා වෙනවා. කෙසේ වෙතත් එම ප්‍රධාන කොන්ත්‍රාත්තුව උපකොන්ත්‍රාත් සමාගම් වෙත ලබා දුන්නා කියලායි සමාගම පසුව නිවේදනය කරන්නේ. ඇස්පෙන් සමාගම ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් සිදු කළ පළමු මුදල් ගනුදෙනු වන ඩොලර් මිලියන 2.1ක් බ්‍රිටිෂ් වර්ජින් දූපත්වල ලියාපදිංචි සබ්රේ විෂන් හෝල්ඩින්ග්ස් වෙත සිද්ධ කරලා තියෙනවා. මෙම ගනුදෙනු ශ්‍රී ලංකාවේ පොලිසියට අවධාරණයට ලක් වෙලා තියෙනවා කියලායි මෙම ලිපියෙම වාර්තා වෙන්නේ. මේ සමාගම ශ්‍රී ලංකාවේ නිමල් පෙරේරා නම් පුද්ගලයෙකුට අයිති බවත්, ඔහු ශ්‍රී ලංකාවේ රාජපක්ෂ පවුල හා සමීප සම්බන්ධතාවයක් ඇති බවත් ABC මාධ්‍ය ජාලය හෙළි කරලා තියෙනවා මේ ලිපිය තුලින්. 2016 ඔහු නාමල් රාජපක්ෂ මහතා වෙනුවෙන් මුදල් එකතු කර ඇති බවට පාපොච්චාරණය කරලා තියෙනවා මේ නිමල් පෙරේරා කියන පුද්ගලයා. 2016 දීම නාමල් රාජපක්ෂ මහත්මයාව අත්අරංගොඩ ගත්ත කියලාත් සඳහන් වෙනවා මේ ලිපි. හම්බන්තොට රෝහල ඉදිකිරීමේදී සිදු වූ බව කියන දූෂිත ගනුදෙනුව පිළිබඳ විමර්ශනයට අදාළව නිමල් පෙරේරාගෙන් ඔහුගේ ගිනුම් වලට පැහැදිලි කළ නොහැකි මාර්ගවලින් මුදල් ලැබීම පිළිබඳව ඔහුගෙන් ප්‍රශ්න කරලා තියෙනවා. මේ මුදල් ලැබුණේ ඉතාලි ව්‍යාපාරිකයෙක්ගෙන්. ඉතාලි ව්‍යාපාරිකයාගේ ලිපිනය හෝ දුරකථන අංකය අනන්‍යතාවයේ තහවුරු කරන්න විදිහක් නැහැ. එහෙම කරන්න බෑ කියලායි නිමල් පෙරේරා සඳහන් කරන්නේ මේ ලිපියේ සඳහන් වෙලා තියෙන්නේ. මෙහිදී සබ්‍රේ විෂන් හෝල්ඩින්ග් සමාගම පිළිබඳ විමසා ඇති විට නිමල් පෙරේරා ප්‍රකාශ කරලා තියෙන්නේ තමන් එම සමාගම පිළිබඳ නොදන්නා බවත්, ඇතැම් විට එම සමාගම ඉතාලි මිතුරාට අයිති එකක් විය හැකි බවත් කියලා. කෙසේ වෙතත් මෙම සමාගම නිමල් පෙරේරාට අයිති බවට පොලිසිය විසින් තහවුරු කරලා තියෙනවා. එසේම සමාගම දූෂිත එයාබස් ගනුදෙනුවට අදාළව ඩොලර් දසදහස් ගණනක් ලැබී ඇති බවත් සඳහන් වෙනවා. දූෂිත එයාබස් ගනුදෙනුව පිළිබඳවත් මේ ලිපියේ සඳහන් වෙලා තියෙනවා කියලායි පේන්නේ. කියන්න තියෙන්නේ හොඳ හොඳ සෙල්ලම් එළි වෙන ජාමෙට කියලා තමයි ඉතින්.